මේ මාතෘකාව කියන්නේ how to use session and session tracking with session configuration. ඉතින් මෙතනදී අපි project එකක් හදාගමු මුලින්ම. new project එකක්. මම මෙතනදී දෙනවා මේ විදිහට මම project එකක් හදාගන්නවා. ඊට පස්සේ මම මෙතනදී පැකේජ් එකක් හදාගන්නවා සර්වලට් එකක් හදාගන්නවා මේ සර්වලට් එකට මම A කියලා දෙන්නම් දීලා මෙතනදී මම මේ විදිහට මෙතන පැකේජ් එකක් හදාගන්න අපේ සර්වලට් එක හදාගන්න මේ විදිහට සර්වලට් එකට මම A කියලා දෙනවා ඒ කියලා දීලා ඊට පස්සේ පැකේජ් එකට කොම් කියලා දීලා මම මේක ෆිනිෂ් කරගන්නවා ෆිනිෂ් කරගත්තාම මෙතන සාමාන්‍ය විදිහට අපේ සර්වලට් එක හැදලා තියෙනවා මම මෙතනදී මේ සර්වලට් එක මේ විදිහට ක්ලීන් කරගෙන මම මෙතනට ඇඩ් කරගන්නවා do post method එක ඉතින් මේ ප්‍රොජෙක්ට් එකේදී සිද්ධ වෙන්නේ සාමාන්‍ය විදිහට user කෙනෙක්ට username සහ password දීලා අපි ඇඩ් කරන යුසනේම් සහ පාස්වර්ඩ් දීලා ලොග් වෙනවා ලොග් වෙන වෙලාවදී සේෂන් එකක් ස්ටෝ වෙනවා අපේ වෙබ් බ්‍රවුස් එකේ අපි බලමු කොහොමද යන්නේ කියලා ප්‍රොජෙක්ට් එක ඉතින් මම මේකට JSP තමා භාවිතා කරන්නේ මම මෙතනදී අපේ JSP ෆයිල් එක හදාගන්නවා index.jsp කියලා අපි මේක අපි මේක ඩිප්ලොයි කරලා බලමු කොහොමද අපේ ප්‍රොජෙක්ට් එක view වෙන්නේ කියලා මම මෙතනදී local host කියලා ටයිප් කරලා rcv4 index.jsp කියලා දෙනවා දුන්නා පස්සේ අපේ ප්‍රොජෙක්ට් එක මේ විදිහට view වෙනවා ඊට පස්සේ අපිට පුළුවන් මේ ප්‍රොජෙක්ට් එකේදී අපේ login details add කරගන්න මම මෙතන add කරන්න user login කියලා මේ විදිහට add කරලා ඊට පස්සේ මෙතනදී මම span tag එකක් add කරනවා span tag එකක් add කරලා මම මෙතනදී name කියලා ටයිප් කරගන්න ඊට පස්සේ මෙතනදී මට පුළුවන් සාමාන්‍ය විදිහට input tag එකක් add කරගන්න මම මේකේ type එක දෙන්න type එක text විදිහට දීලා ඊට පස්සේ අපිට පුළුවන් name එක දෙන්න username කියලා මේ විදිහට දීලා අපිට පුළුවන් password එකත් සාමාන්‍ය විදිහට දෙන්න මේ විදිහට ඇඩ් කරලා ඊට පස්සේ අපිට පුළුවන් input type value එක login විදිහට දෙන්න ඊට පස්සේ මම මෙතනදී අපේ යවන form method එක හදා ගන්නවා මම මෙතනදී post එකකින් යවන හින්දා action එක A කියලා දෙනවා දීලා ඕකේ කරනවා අපි මේ ප්‍රොජෙක්ට් එක view වෙන විදිහ අපි බලමු අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්
මං ඊට පස්සේ අපේ සර්වලට් පේජ් එකට යනවා. සර්වලට් පේජ් එකේ මම ඩු පෝස්ට් මෙතඩ් එක ඕවර්රයිඩ් කරන් තියෙන්නේ. දැන් මම මෙතනදී කරන්නේ මුලින්ම මං හදාගන්නවා අනිත් පැත්තෙන් ගත්ත අනිත් පැත්තෙන් අපිට පාස්ට් කරන්න යූසර් නේම් එක සහ පාස්වර්ඩ් එක. පැරාමීටර් එක අපිට මෙතනදී ගන්න පුළුවන් යූසර් නේම් ඒ වගේම පාස්වර්ඩ් කියලා. මේ විදිහට අපිට යූසර් නේම් එක සහ පාස්වර්ඩ් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මම සාමාන්‍ය විදිහට if condition එකක් ඇවිල්ලා check කරගන්නවා. අපේ යූසර් නේම් එක අපි add කරන යූසර් නේම් එක කමල් සහ පාස්වර්ඩ් එක 1 2 3 විදිහට add කරගන්නවා. ඇඩ් කරගෙන අපි මෙතන මේ ඩීටේල්ස් ටික මේ විදිහට දීලා ලොග් වුණොත් අපිට පුළුවන් මේක සෙෂන් එක ස්ටෝර් කරගන්න. මම ඒකට get session කියන ඔබ්ජෙක්ට් එක මේ විදිහට පාවිච්චි කරනවා. මේ විදිහට http session කියලා දාලා මේ විදිහට මම session එක ස්ටෝර් කරගන්නවා. ඊට පස්සේ session attribute එක මං ඇඩ් කරගන්නවා login කියලා. ඒ වගේම මෙතනට මම දෙනවා true කියලා මෙතනට දෙනවා. ඊට පස්සේ අපි මේ දෙක මේක ඇඩ් කළා හරිනම් අපි මේක redirect කරමු අපේ අලුතෙන් මෙතන හදාගමු home කියලා page එක. මම මෙතනදී තව JSP එකක් හදාගන්නවා home කියලා. අපිට පුළුවන් redirect කරන්න මේ home page එකට. මම මෙතන hello home කියලා add කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී response එක response එක send redirect විදිහට අපිට පුළුවන් මෙතන home.jsp කියලා add කරන්න. අපිට පුළුවන් මෙතනින් පස්සේ else එකත් add කරන්න. අපේ else එකට අපිට දාන්න පුළුවන් මේ username සහ password වැරදි නම් අපේ index.jsp කියන ෆයිල් එක ඇතුළෙම තියාගන්න කියලා. අපි මේක deploy කරලා බලමු.
මං මේක ආයි ඩිප්ලොයි කරගන්න මේ විදියට ඊට පස්සේ අපි යමු බ්‍රවස් එකට මං මේ බ්‍රවස් එක මේ විදිට රීපේෂ් කරගන්න මං තියෙන කෑශ් ඔක්කොම මෙතැදි කලිය කල්ල දානවා මෙතැන්දි අපි අපේ කෝඩ් එකේ ඇඩ් කල්ලා තියෙන්නේ සාමාන විදියට යුසනයෙන් පාස්වඩ් දීල ලොකුණ හම මෙතන කමල් සහයක දෙක තුන කියන විදිහට පාස්වඩ් යුසනම් සහ පාස්වඩ් දීල ලොකුණාම සේෂන් එක ස්ටෝ වෙනවා ඒ වගේම ඒ ඕකේ නං home.jsp එකට යනවා ඒවගේම එක එර නං index.jsp ගැන අපි ලොගින් එක ඇතුළෙම රීඩිරෙක්් වෙනවා අපි බලමු මුලින් වැරදි ඩීටේල්ස් දීලා ඔබල පේනති මෙතන්ද කෙලින්ම රීඩිරෙක්් වුණා අපි මේකේ නෙට්වක් වලට ගිහිල්ල අපි ආයිදීල බලමු ඔගලන් පේන ඇති රීඩිරෙක්් වුණා අපි ඇත්ත ඩීටේල්ස් දෙමු කමල් එක දෙක තුන කියලා දීලා ලොගින් වුණාම ඔගලන්ට පේනවා මෙතන අපි හෝම් පේජ් එකට ගියා අපි බැලුවොත් මෙතන කුකී එකක් ඉස්ටෝ වෙලා අපි මෙතැන්දි තව පාට් එකක් ඇඩ් කරගමු අපි මෙතැන අපේ හෝම් එක ඇතුළ ඇඩ් කරගමු මේ හෝම් එක ඇතුළට අපිට නෝමලි මෙතන URLෙකුට ටයිප් කල්ලා මෙතන home.jsp එකට දැන් යන්න පුළුවන් දැන් යන්න පුළුවන් වෙන්න අපි කුකිය ස්ටෝ වෙලා තියෙන හින්ද ම මෙතන්දි කුක කෑශ් එක සේෂන් එක මෙතැන්ද අපි සේෂන් එක අයින් කල්ලා ආයි හෝම් කියල දුන්නත් සාමාන්‍ය විදිහට යනවා ඉතින් අපිට මෙතැන්දී චෙක් කරන්න පුළුවන්න කඩිෂන් එක කිප් එකක් දාලා කුක් සේෂන් එකක් තියෙනවනම් විතරක් මේකට ලොග් වෙන්න කියලා අපිට අපි ඒ විදිහට දැන් හදමු ම මෙතැන්දි ඇඩ් කරන්න තියෙනවා if කඩිෂන් එක සේෂන් ගේට ඇටබියුට් එකක් දාලා මෙතැදි බං රීඩිරෙට් කරන ඉන්ඩෙක්ස් පේජ් එකට මෙතැන්දි අපේ සේෂන් එක නැත්තා අපි මේක බලමු දැන් අපේ වෙබ් එක කොහේවත් මම මෙතන සේෂන් එක ඩිලීට් කරලා මම මේක ඔගලන්න පේන ඇති මම මේක නැවර රීෆේෂ් කරහම home.jsp ෆයිල් එක ඇතුළෙදි අපි යන්න අපේ යුස ලොගින් එකට මෙතැදි මං ආයි home.jsp කල ටයිප් කලත් අපි යන්න යුස ලොගින් එක ඇතුළට ඔගලන්න බලාගන්න පුළුවන් මෙතැදි හෝම එකට ගිහිල් තම රීඩිරෙක්ට් වෙලා තියෙන ඉන්ඩෙක්ස් පේජ් එකට ඉතින් මම සාමාන්‍ය විදිහට කමල් කියලා ටයිප් කළා පාස්වර්ඩ් එක මම වරද්දනවා එතකොට සාමාන්‍ය විදිහට සේම් පේජ් එකේ රීඩිරෙක්ට් වෙනවා මම හරි ඩීටේල්ස් දීලා මෙතනදී ලොග් වෙනවා එතකොට අපිට සාමාන්‍ය විදිහටම කිසි ප්‍රශ්නයක් නැතුව සේෂන් එකකුත් ස්ටෝ වෙලා home.jsp පේජ් එකට යනවා අපි මෙතනින් ගිහිල්ලා බැලුවොත් අපිට මෙතෙන්දි සේෂන් එකක් ඉස්ටෝ වෙලා තියෙන සේෂන් ID එකක් එක්ක ඉතින් මේක තමයි වීඩියෝ එක වෙන්නේ